ආයිබෝවන් යාළුවනේ ඒන් ඉලෙක්ට්‍රිකල් YouTube channel එකට ඔයගොල්ලෝ සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා. මම අද ඔයගොල්ලන්ට පෙන්වන්න යන්නේ වාහනයක හදිස්සියේ බැටරියක් බැස්සොත් වාහනේ ස්ටාර්ට් කරගන්න පුළුවන්ද කියලා උත්සාහයක් යොදාගෙන ක්‍රමයක්. මේ වාහනේ ත්‍රී රෝද රථයක්. ඉතින් ඒක ලොකු වාහනයකට උනත් ඒක ප්‍රශ්නයක් නැහැ. හැබැයි ප්‍රශ්නයකට තියෙන්නේ මේක ස්ටාර්ට් කරගන්න අපිට මේ වාහනේ කන්ට්‍රෝල් සිස්ටම් එකට ඕන වෝල්ටේජ් එක දෙන්න ඕනේ. එතකොට වාහනේ ඉතුරු පැත්ත වැඩ කරනවා. නමුත් ස්ටාර්ටර් මෝටර එක වගේ දේවල් මේවා කරන්න අමාරුයි. දැන් ත්‍රී රෝද රථයක් නම් ලිවර් එක ඇදලා ස්ටාර්ට් කරගන්න පුළුවන්. ඉතින් ත්‍රී රෝද රථ තියෙන අපේ යාළුවන්ට මේ වීඩියෝ එක ගොඩක් ප්‍රයෝජනවත් වෙයි කියලා මම හිතනවා. ඉතින් මම මේ දැන් ඔයගොල්ලන්ට පෙන්වන්න යන්නේ කොහොමද අපි ඒක කරගන්නේ කියලා. ඉතින් මම ඉදිරියේදී වීඩියෝ එකේදී කතා කරනවා මේක ලොකු වාහනයක උනත් යොදාගෙන කොහොමද කරගන්න අවශ්‍යතාවය පැනනගුණොත් කොහොමද කරගන්නේ කියලා. හරි. අපි ගිහිල්ලා බලමු ඒ වීඩියෝ එකට දැන් කොහොමද ඒක කරගන්නේ. මේ වාහනේ දැන් බැටරිය බැහැලා කියලා අපි හිතමුකෝ. දැන් මම මේ බැටරිය අයින් කරලා නැහැ. බැටරිය කනෙක්ෂන් එක ගලවලා තියෙන්නේ. මේ තියෙන්නේ කනෙක්ෂන් එක ගලවලා මම මේ වෙන මෝටර් සයිකල් බැටරි එකකට සෙට් කරලා තියෙන ඕගලන්ට පෙන්නන්න ඉඳලා. එතකොට මේ ලොකු වාහනයක බැටරියක් මේ විදිහට අපිට හදිස්සියේ කුඩා වාහනයක බැටරියකින් ස්ටාර්ට් කරගන්න පුළුවන්. හැබැයි ඒකට පහසුකම් තියෙන ක්‍රමයක් තියෙනවා. දැන් ත්‍රී වීල් රෝද රථේ නම් ස්ටාර්ටර් මෝටර එක ගහන්න බෑ මේ පොඩි බැටරියෙන්. නමුත් මේ පොඩි බැටරියෙන් ස්ටාර්ට් කරන්නත් තව එක දෙයක් තියෙන්න ඕන. ඇම්පියර් එක නැති වුණා මේ බැටරිය ඇම්පියර් එක නෙමෙයි පොඩි බැටරිය. දැන් මේ බැටරිය ඇම්පියර් 35ක බැටරියක්. ඔයගොල්ලෝ පේනද ඇම්පියර් 35ක බැටරියක්. නමුත් මේ බැටරිය ඇම්පියර් 4යි. ඔයගොල්ලන්ට පේනද ඇම්පියර් 4යි. ඉතින් ඇම්පියර් 4යි මේක ඇම්පියර් 35යි. ඉතින් ඒ කොහොම වුණත් වෝල්ටේජ් එක දෙකේම 12යි. ඔයගොල්ලෝ දකින්න ඇති. වෝල්ටේජ් එක සමාන වුණත් දැන් මේ වාහනේ කන්ට්‍රෝල් සිස්ටම් එකට ඕන කරන්ට් එක වෝල්ට් 12ක විභවාන්තරයක්. වෝල්ට් 9ක් 12ක් අතර විභවාන්තරයට මේ වාහනේ ස්ටාර්ට් වෙනවා. එතකොට ත්‍රී වීල් රෝද රථයක ස්ටාර්ටර් මෝටරේ වදින්න නැතුව උනාට ලිවර් එක ඇදලා හරි මේ කන්ට්‍රෝල් සිස්ටම් එක වැඩ කරන්න ඕන වෝල්ටේජ් එක දෙන්න පුළුවන් නම් මේ වාහනේ තල්ලු කරලා හරි ස්ටාර්ට් කරන්න පුළුවන්. ඒ වගේම මේ ක්‍රමේම මේ කාර් රථයකට වගේ වුණත් යොදා ගන්න පුළුවන්. කන්ට්‍රෝල් සිස්ටම් එක වැඩ කරන්න වෝල්ටේජ් එකක් දෙන්න පුළුවන් නම් පොඩි හදිස්සියට මෝටර් සයිකල් බැටරියක් මේ වගේ මේක තමයි තියෙන කුඩාම මෝටර් සයිකල් බැටරිය 12 වෝල්ට් 4 ඇම්පියර්. ඉතින් ඊට පස්සේ 12 වෝල්ට් ඇම්පියර් 8 10 12 එහෙම බැටරි තියෙනවා. ඉතින් මේ කුඩාම මෝටර් සයිකල් බැටරිය මේක. හැබැයි මේක ඒ ඇම්පියර් ප්‍රමාණය ඒ තියෙන ඇම්පියර් 4ම තියෙනවා. මේක අලුත් බැටරියක්. මාස 2 3ක් වගේ බැටරියක්. ඒකේ අවශ්‍ය ප්‍රමාණයම තියෙනවා. හැබැයි ඒකේ මේ වාහනේ ස්ටාර්ටර් මෝටරේ කරකවන්න අවශ්‍ය ඇම්පියර් එකක් දෙන්න බෑ. වාහනේ ස්ටාර්ට් මෝටරේ මේ වාහනේ ඇම්පියර් 18ක් 20ක් විතර ගන්නවා. ඉතින් මේකේ ඇම්පියර් 4යි තියෙන්නේ. මේකට ස්ටාර්ටර් මෝටරේ කරකවන්න බෑ. හැබැයි කන්ට්‍රෝල් සිස්ටම් එකට අවශ්‍ය වෝල්ටේජ් එක වෝල්ට් 12 මේ බැටරියට මේ ලබා දෙන්න පුළුවන්. ඒකින්ද අපිට වාහන ස්ටාර්ට් කරන්න පුළුවන්. මේ ලොකු බැටරිය නේද හදිසි අවස්ථාවක අපිට මේ වාහන මේ බැටරිය බහැලා ගියොත් ලොකු බැටරියක් ඔයගොල්ලන්ට කිසිම ප්‍රශ්නයක් නැතුව මේ වගේ පොඩි වාහනයක බැටරියක් දාගෙන අපේ වැඩේ ඒ කියන්නේ මේ බැටරියක් අලුතෙන් ගන්නකම් හරි මේ බැටරිය බැටරි කඩේට දාලා හදා ගන්නකම් හරි මොකක් හරි විකල්පයකට එනකම් ඔයගොල්ලන්ට පුළුවන් මේ වගේ පොඩි බැටරියක් දාගෙන ඔයගොල්ලන්ගේ මේ වැඩේ කරන්න. ඉතින් මම දැන් මේ අද පෙන්වන්න යන්නේ කොහොමද ඒක කරන්නේ කියලා. ඉතින් මම දැන් මේක දනරින මාරු කරන්න නැතුව මේකේ දැන් මේ වාහනේ එන මේ දනරින ලයින් එක තියෙනවා. මම මේ බැටරිය හොඳයි. මම මේ ඔයගොල්ලන්ට පෙන්වන්න ඉඳ ගලවලා තියෙන දැන් බැටරිය අයින් කරලා මේ බැටරියේ කන්ට්‍රෝල් සිස්ටම් එකට යන දනරින වයර් දෙක මම මාරු කරන්න නැතුව මේ බැටරිය මේක ඍණාග්‍රය මේ ඍණාග්‍රයටත් මේ ධනාග්‍රය රතු පාට එක ධනාග්‍රය මේ ධනාග්‍රයටත් අමුණලා තියෙනවා. එතකොට මම දැන් ඔයගොල්ලන්ට පෙන්වන්නම් මේකෙන් කොහොමද වැඩ කරන්නේ කියලා. දැන් අපි යතුරු දාලා බලමු. ඔය යතුරු දාපුවම ලයිට් ඔක්කොම පත් වෙනවා. හොඳ මායිනිමලා පෙන්නනවා. ලයිට් පත් වෙනවා. ඉතින් මේක මේ තත්ත්වයෙන් අපිට මේකේ ඇම්පියර් 4යිනේ. මේකේ මෝටරේ ස්ටාර්ටර් මෝටරේ ඇම්පියර් 15ක් 20ක් විතර ගන්නවා මම හිතන විදිහට. ඉතින් මේකේ ස්ටාර්ටර් මෝටරේ ගහලා ස්ටාර්ට් කරන්න බෑ. මම ඕන නේ එකපාර ගහලා පෙන්නන්න. ඔබ බලන්න. මෝටරේට කරකවන්න බෑ. බලේ නෑ. ඉතින් යන්තම් කරකිනවා නතර වෙනවා. ඉතින් මේ ලයිට් උනත් මේ වැඩ කරනවා. ඉතින් ස්ටාර්ට් කරායින් පස්සේ මේකේ ලයිට් මේ වැඩි දාන්න අමාරුයි. ඒ වුණාට ඔයගොල්ලන්ට ලයිට් සාමාන්‍ය ඩිම් ලයිට් එකක් වගේ එකක් දාගෙන ඔයගොල්ලන්ට තේරෙනවා ගොඩක් දුර යනකොට බැටරිය බහගෙන යනවා කියන ලයිට් නිමන්න. ඒක මේක ඉතින් මේ දිගටම පාවිච්චි කරන්න බෑ. හදිසි අවස්ථාවකදී ඔයගොල්ලන්ට කොහේ හරි ගමනක් යන්න හරි මග මොකක් හරි බැටරි ඩෙත් වෙලා ඒ ගන්න බැරුව ගියොත් හරි මේ වගේ බැටරියක් තියෙනවා නම් ඔයගොල්ලන්ට ගෙදරට ඒ ගන්න හරි හදිස්සියට අපි හිතමු කොහේ හරි රෝහලකට යන්න ඒ වගේ ප්‍රශ්නයකට ගෙදර වාහනේ බැටරිය බහලා තියෙනකොට මේ වගේ මෝටර් සයිකල් බැටරියක් දාගෙන ඔයගොල්ලන්ට යන්න පුළුවන්. ඒ වගේම
මේක මැනුවල් ගියර් කාර් රථ වලට උනත් යොදා ගන්න පුළුවන්. කාර් එකේ වෝල්ටේජ් එක වෝල්ට් 12. හැබැයි මේ දාන බැටරිය වෝල්ට් 12ක බැටරියක් වෙන්න ඕන. කාර් රථ වලත් වෝල්ට් 12. එතකොට වෝල්ට් 12 බැටරියක් මේ ඇම්පියර් එක නැති වුණාට වාහනේ හොඳ වෝල්ටේජ් එකක් තියෙන එක බහැපු නැති මේ ඇම්පියර් එක පොඩි වුණාට බහැපු නැති හොඳ වෝල්ටේජ් එක තියෙන බැටරියක් තියෙනවා නම් වෝල්ට් 12ම තියෙන බැටරිය කාර් රථයකට උනත් දැම්මොත් ඒකේ කන්ට්‍රෝල් සිස්ටම් එක වැඩ කරන්න ගත්තොත් වාහනේ තල්ලු කරලා හරි ස්ටාර්ට් කරගත්තා කි. එතකොට මේ හෝන් ගහන්න නැතුව ලයිට් දාන්න නැතුව අපේ ගමන මේ වෙන බැටරියක් දාගන්නකම් පොඩි බැටරියකින් ගිහින් එන්න පුළුවන්. ඉතින් මම දැන් ඔයගලන්ට පෙන්නන්න මේ වාහනේ ස්ටාර්ට් කරලා කොහොමද මේ වැඩ කරන්නේ කියලා. ඊට කලින් පෙන්නන්න ලයිට් දාලා ලයිට් උත් මොන වගේ ප්‍රමාණයකින් මේ බැටරියෙන් වැඩ කරනවද කියලා. දැන් ඔයගලන් මම ආයෙ පෙන්නන්න මේ අමුණලා තියෙන විදිහ. හරි අපි දැන් ගිහින් බලමු ලයිට් කොහොමද පත් වෙන්නේ කියලා. ඔය ලයිට් පත් වෙනවා දැන් දාලා තියෙන්නේ. ඔය හෙඩ් ඩීම් ඔක්කොම පත් වෙනවා. ඉතින් මේක ගොඩක් ස්ටාර්ට් කරලා මේ විදිහට මේ යන්නත් පුළුවන්. ඉතින් අර බැටරිය බහින්න වගේ ආවොත් බල්බ් එකේ එළිය වැඩි කමට මේ හරි ඒ විදිහට තමයි ඉතින් මේක පත් වෙන්නේ. හරි ඉතින් දැන් අපි ඕන අපිට ගමන යන්නේ. මම දැන් ඔයගොල්ලන්ට ස්ටාර්ට් කරලා පෙන්නන්න කොහොමද මේක ස්ටාර්ට් වෙන්නේ කියලා. දැන් මම ස්ටාර්ට් කරලා පෙන්නන්නයි යන්නේ. දැන් ලයිට් එක දාලා ඔන් කරලා තියෙනවා. ඔයගොල්ලන්ට පේනවා මේ ලයිට් පත් වෙනවා. හරි අපි දැන් බලමු වාහනේ ස්ටාර්ට් කරලා මේක ස්ටාර්ටර් මෝටරෙන් ස්ටාර්ට් කරන්න බෑ. අපි මැනුවල් ගියර් වලින් මැනුවල් ලිවර් එක ඇදලා ස්ටාර්ට් කරලා බලමු කොහොමද වැඩ කරන්නේ කියලා. ඔයගොල්ලන්ට පේනවාද වාහනේ ස්ටාර්ට් වුණා සද්දෙන්. මේ විදිහට දැන් මේ බැටරියෙන් තමයි වාහනේ දුවන්නේ. මේ බැටරිය ගලවලා තියෙන්නේ ඔයගලන්ට පේනවා ඇති. මේ බැටරිය ගලවලා තියෙන්නේ. දැන් වාහනේ ස්ටාර්ට් කරලා තියෙන සම්පූර්ණයෙන්ම මේ බැටරියෙන්. හරි. ඒක පොඩ්ඩ එන්ජින් ටියුනින් එක ඔප්ෂන් එක චුට්ටක් නතර වුණා. ස්ටාර්ට් කරගමු. දැන් මේ වාහනේ දුවන්නේ සම්පූර්ණයෙන්ම මේ ලොකු බැටරිය අයින් කරලා මේ මෝටර් සයිකල් බැටරියෙන්. ඕගොල්ලන්ට පේනවා ඉතින් මම මේ ලයින් එක ඔක්කොම ගලවලා තියෙන්නේ. මේ ගලවලා දැන් මෙතන මේ දන් රින අග්‍ර ඔක්කොම මේ කුඩා බැටරියට අමුණලා තියෙන්නේ. දැන් වාහනේ ස්ටාර්ට් වෙලා තියෙනවා. ඔයගොල්ලන්ට ඇහෙනවා ඇති. මේ විදිහට තමයි වාහනයක් මෝටර් සයිකල් බැටරියක් යොදාගෙන ස්ටාර්ට් කරන්නේ. එතකොට ඔයගොල්ලන්ට ඕන වෙලාවක මේක මේ විදිහට යොදාගෙන ඔයගොල්ලන්ගේ වාහනයට යොදා ගන්න පුළුවන්. මේක කාර් රථයකට උනත් පුළුවන්. හැබැයි ඉතින් කාර් එක කට්ටිය එක්ක වෙලා තල්ලු කරලා ස්ටාර්ට් කරගන්න ඕන. ඉතින් මට ඒක මේ වෙලාවේ කරලා පෙන්වන්න විදියක් නැහැ. ඉතින් මගේ ළඟ තියෙන වාහනේට තමයි මම මේක මෙහෙම කරලා පෙන්වන්නේ. ඉතින් මේක සාර්ථකයි. ඔයගොල්ලන්ට හදිසි අවස්ථාවක් මෙහෙම දෙයක් කරගන්න ඕන වුණොත් මෝටර් සයිකල් බැටරියක් ගලවලා, හැබැයි ඒක 12 බැටරියක් ඉන්නවා. 6 වෝල්ට් බැටරි නම් ගන්න එපා. 6 වෝල්ට් බැටරි දාගත්තොත් එහෙම ඒ වාහනේට අවශ්‍ය කන්ට්‍රෝල් සිස්ටම් එකට ඕන වෝල්ටේජ් එක ලැබෙන්නේ නැහැ. එතකොට ඔයගොල්ලන්ට වාහනේ ස්ටාර්ට් කරගන්න බැරුව යනවා. හරි මං වාහනේ ඕෆ් කළා. එහෙනම් මදි හින්දා. ඉතින් මේක ඕගොල්ලන්ට කරගන්න පුළුවන් ගෙදරදී හදිසි අවස්ථාවලදී මේ වගේ දෙයක් වෙන්න පුළුවන්. මේ අපිට කොහේ හරි යන්න ඕන වුණාම වාහනේ බැටරිය බහැලා ගියොත් එහෙම ඔයගොල්ලන්ට මෝටර් සයිකල් එකක් ගෙදර තියෙනවනේ. ඒ බැටරිය යොදාගෙන ගමන යන්න පුළුවන් තත්ත්වය තියෙනවා. ඉතින් ලයිට් දාන එක ඔයගොල්ලෝ කන්ට්‍රෝල් කරගන්න. සමහර වෙලාවට මේ බැටරිය දැන් මේ සාමාන්‍යව පල්සර් එක වගේ වුණා ඇම්පියර් 12 15 18 වගේ බැටරිය නේවා තියෙනවා. එතකොට ඒ වගේ දාගත්තොත් නම් සමහර ස්ටාර්ටර් මෝටරේ වදින්නත් පුළුවන්. ලයිට් දාගෙන යන්නත් පුළුවන්. ඕන් ගහන්නත් පුළුවන්. එතකොට එහෙම ප්‍රශ්නයක් ඇති වෙන්නේ නැහැ. මම මේ කුඩාම බැටරියක් යොදාගෙන කුඩාම බැටරියනොත් මේ වැඩේ කරන්න පුළුවන් කියලා පෙන්වන්න තමයි මට උවමනාව තිබුණේ. හොඳයි එහෙනම් යාළුවනේ මේ වීඩියෝ එක ඔයගොල්ලෝ බලලා මේ වගේ හදිසි අවස්ථාවක් ඇති වෙන ප්‍රයෝජනෙට ගන්න කියලා මම ඔයගොල්ලන්ට කියනවා. මොකද ගෙවල් වල ගොඩක් වෙලාවට වාහන දැන් බැටරි ගණන් හින්දා
අයට කට්ටියට බැටරි මිලදී ගන්න බැරි තත්ත්වයක් උදා වෙනවා. එතකොට හදිසි අවස්ථාවකට වාහනේ ගෙදර තියෙනවා කොහෙවත් යන්න විදියක් නැහැ බැටරි බැහැලා කියලා. ඉතින් මේ වගේ ඕගොල්ලෝ අයිඩියා එකක් යොදාගත්තොත් ඕගොල්ලන්ට හදිස්සියකට මෝටර් සයිකල් බැටරියක් හරි දාලා වාහනේ තල්ලු කරලා රිස්ටාර්ට් කරගන්න පුළුවන් නම් ඕගොල්ලන්ට කිසිම ප්‍රශ්නයක් නැහැ ගමන ගිහින් එන්න පුළුවන්. ඒක ඉතින් ඕගොල්ලෝ කළමනාකරණය කරගන්න ඕන ලයිට් දානවද හෝන් ගහනවද නැද්ද කියලා. Tamanට ගමන යන්න වාහනේට අවශ්‍ය කන්ට්‍රෝල් සිස්ටම් එකට ඕන වෝල්ටේජ් එක දෙනවා නම් ඒ කියන්නේ නිකන් යන්තම් 12 වෝල්ට් එන බැටරියක් නෙමෙයි සාමාන්‍යයෙන් ඉතින් හොඳ තත්ත්වයෙන් පොඩි බැටරියක් උඩ මේ වගේ හොඳ බැටරි දැන් මේක මේ බයිසිකලේ හැටියට මේ බයිසිකලේ ස්ටාර්ටර් මෝටරේ වදිනවා මේ බැටරියෙන්. එතකොට අන්න ඒ වගේ තත්ත්වෙට තියෙන්න ඕන. ඉතින් මේ වගේ ලොකු බැටරියක් බැස්සයින් පස්සේ ඕගොල්ලන්ට මේකෙන් කොහොමදත් වාහනේ ස්ටාර්ට් වෙන්නේ නැත්නම් මේ වගේ පොඩි බැටරියකින් වැඩේ කරගන්න පුළුවන් එක කොච්චර වටිනවද? මේක හැබැයි දීර්ඝ කාලිනව කරන්න බෑ. එතකොට වෙන අනවශ්‍ය ප්‍රශ්න ඇති වෙනවා. ඒ වගේ කරදර වලට ලක් වෙන්න වෙනවා. දිගටම කරන්න ගියාම මේ බැටරියට බලපෑම් වෙනවා. මොකද මේ වාහනේ අමතක කරලා ලයිට් අරම දාපුවම ඒවැය බලපෑම්ත් ඇති වෙනවා. ඒක නිසා මේ එහෙම කරන්න එපා. ඉතින් ඔයගොල්ලන්ට හදිසි අවස්ථාවකට ප්‍රයෝජන ගන්න මේ වගේ අයිඩියා එකක් ඔළුවේ තියාගන්න මේ වීඩියෝ එක නරඹන්න. හොඳයි යාළුවනේ. එහෙනම් මම දැන් වීඩියෝ එක නවත්වනවා. ඔයගොල්ලන්ට බොහොම ස්තුතියි මගේ වීඩියෝ එක නරඹුවට. මම අමල් සේනාරත්න. එහෙනම් ඊළඟ වීඩියෝ එකකින් නැවත හමු වෙමු. ඔයගොල්ලෝ සියලු දෙනාටම සුබ දවසක්.